සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. අදත් මං ඔයාලට පැළ ටිකක් අරන් ආවා. ඒ ඔක්කොගෙම මල් තියෙන පැළ. ගෙදර ලස්සනට හදාගන්න කෙනෙකුට ඒ පැළ ටික ගොඩක් හොඳයි කියලා මම හිතනවා. ඉතින් බලමු මොනවද තියෙන පැළ කියලා. මේ තියෙන්නේ පින්ක් චැම්පියන් පැළයක්. මල් තුනකුත් එක්ක තමයි එයා හැදිලා ඉන්නේ. කට්මුල් දාලා තියෙනවා. ඕන්නම් ඔයාලට ඒක කට් කරගන්නත් පුළුවන්. මේ තියෙන්නේ ස්වීට් ලෙනින් පැළයක්. හරිම ලස්සන රෝස පාටකින් තමයි එයාගේ මල හැදෙන්නේ. එයාගෙත් ඉක්මනින් පැළ ගොඩක් බෝ කරගන්න පුළුවන් පැළයක් තමයි එයත්. මේ තියෙන්නේ ලස්සන රතු පාටින් හැදෙන සීඩ් පැළයක්. එයාගෙත් කට් මුල් දාලා තියෙනවා, ඔයාලට ඒකත් කට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ පර්පල් රේන් පැළයක්. ඒකත් කට් මුල් දාලා තියෙනවා. පැළ ගොඩක් ඉක්මනින් බෝ කරගන්නත් පුළුවන් වර්ගයක් තමයි ඒක. මේ තියෙන්නේ පින්ක් බර්ඩ් පැළයක්. ඒකෙත් ඉක්මනින් ඔයාලට මලක් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා පැළ පහක්. මේ පැළ පහ මං ඔයාලට රුපියල් 2000කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 077 9 5 4 1 1 3 8 077 9 5 4 1 1 3 8. දිවයිනේ ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් තියෙනවා. බැංකු තැන්පතු වලින් ඔයාලට මේ පැකේජ් එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි.